Welcome to Ipel channel. Squid Game ඇත්තරම මේ ටිකේ hype එකක් තියෙන මේ සම්බන්ධව වීඩියෝ එකක් කරන්න කලින් මම මේ post එකක් දැම්මා Facebook page group එකේම මොකද මේක list කරන කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් මේ hype එකත් එක්ක මේව list කරන්න යනකොට ගොඩාක් issues වලට මුහුණ දෙන්න පුළුවන්. මොකද ඇත්තරම මේකේ තියෙන merchandise list කරන්න බෑ. ඒකට වෙනම වීඩියෝ එකක් මම කරන්න හිතුවේ ඒකයි. මොකද ඒක ගොඩක් එතකොට මේක බලන කට්ටියට උනත් ඒක අවදානම මේ දැනගන්න හැකියාව ලැබේ. එතකොට ඒක නොකර ඉන්න නිසා. Hype will lead you to issues. Hype එක අනිවාර්යයෙන්ම issues වලට තමයි lead කරන්නේ. මොකද මේ වගේ දේවල් කරන්න බැරි නිසා. මේ සම්බන්ධව වෙනම franchise ගැන videos කරලා තියෙනවා. මේ explain කරලා තියෙනවා. franchise TV series Netflix ඔන්න ඔය තුන ඔළුවේ තියාගත්තොත් ඇත්තරම ගොඩක් පහසුයි ඉදිරියට. දැන් මේ වගේ hypes තියෙන TV series ගොඩක් ඉදිරියට. නැතුව නෙමෙයි. ඉතින් මේ හැම එකක්ම එනකොට ඕන කෙනෙක්ට හිතන්නේ right මේක trending වෙනවා right. මට මේකේ items විකුණන්න පුළුවන්ද? costumes විකුණන්න පුළුවන්ද? mask විකුණන්න පුළුවන්ද? එතකොට action figures එතකොට party decors ඔක්කොම එනවනේ. business එකේ දැන් අද වෙනකොට මේ කොරියන් භාෂාව ඉගෙන ගන්න කට්ටිය ගොඩාක් වැඩි වෙලා තිනවා මේ series. එතකොට සුදු පාට සබත් දෙක දාන එක ඒක වැඩි වෙලා තිනවා. එතකොට මාස් ටික වැඩි වෙලා තියෙන හැම expect එකක්ම මේකේ තියෙන දේවල් විකුණනවා. එතකොට ඒක eBay එක ඇතුලේ විකුණන්න බෑ. ඒක බෑ. ඒ කියන්නේ විකුණන කට්ටිය නේ. හැබැයි ඔයා මේක කියන හිතනවා නම් right. අරගොල්ලෝ විකුණන නිසා මටත් විකුණන්න පුළුවන් කියලා ඒක වැරදි. ඔයාට එහෙම විකුණන්න බෑ. මොකද TV series එකට franchise එකකට ඒක අනිවාර්යයෙන්ම verified right ඕන කෙනෙක් ඉන්නවා. ඉතින් ඒක දැන් ඔයා හොඳ ආකාරවම මේක ඔයාගේ ස්ටෝරි එක build up කරගෙන හරි methods වලට හරි path එක යනකොට එකපාරටම මේක දකින hype එකත් එක්ක ඔයා මේක මේ list කරන්න අනිවාර්යෙන් පෙළඹෙනවා. ඒක තමයි ඇත්ත. කාටුනත් හිතෙනවා. ඉතින් හැබැයි අර හදාගත්ත progress එක මේ වගේ දේවල් නිසා වටන්න යන්න එපා. මේකේ additional sale එකක් කියන හැබැයි additional sale එකට තමන්ගේ මේ ගොඩනගාගෙන යන එකේ යන පාත් එකේ හරියට යන්න. ඒක drop down කරන්න එපා. drop down කරනවා කියන්නේ එහෙම පිටින්ම වැරද්දක් තමයි ඔයා කරගන්නේ. ඔයා මෙච්චර මේ සීමා සහිතව එන එකේ අසීමිතව මේකේ සල්ලි හම්බ කරන්න හිතනකොට එකපාරටම drop down වෙනවා. ඉතින් whatever happens එළිය මොනවා වුණත් ඔයා ඔයාගේ පාත් එක හරියට කරගෙන යන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ short video එකනොත් මේ mention කරන්න හැදුවේ මොකද ගොඩක් කට්ටිය inquiries එවන නිසා මේ සම්බන්ධයෙන් never engage මේ වගේ දේවල් වල කවදාවත් engage වෙන්න යන්න එපා. තමන් හරියාකාරව focus කරගෙන කරන්න. එතකොට කිසිම අපහසුතාවයක් නැතුව මේව කරගෙන යන්න පුළුවන්. ඉතින් හිතනවා මේකෙන් දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා ගොඩක් කට්ටිය ප්‍රශ්න වල උත්තර ලැබෙන්නේ නැති. බොහොම විශ්වාස කරලා බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel ගීපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වලකින් ඉදිරියට යන්න අපිට chance. All the very best. Bring motor Sri Lanka. Happy selling.